අපිට පහුගිය දවසක හරි අපූර්ව තැනක් හමු වුණා. මේ විශේෂයෙන්ම මේ හෙල්දි ෆුඩ් ගැන අපි කතා කරනවා. හැබැයි හෙල්දි ෆුඩ් තියෙන සෙන්ටර් එකක්. මේ මම කියන ආයතනය පවත්වාගෙන යන්නේ විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ මේ වෛද්‍යවරයෙක්. එතකොට වෛද්‍යවරයා දන්නවා කොහොමත් මේ කෑම වලට තියෙන තැන කොතනද කියලා. ඒ නිසා මේ නිරෝගීමත්ව ජීවත් වෙන්න කෑමත් හරියට දෙන්න ඕනේ කියන එක දන්න වෛද්‍ය ශාස්ත්‍රයේම ඉන්න වෛද්‍ය අසේල විජේසුන්දර මහතා තමයි මේ ආයතනය පවත්වාගෙන යන්නේ. සොබාදහම නමම හරිම අපූර්වයි. අද සොබාදහම ගැන කතා කරන්න අපි එතුමාට අපේ මැදිරියට to the point වැඩසටහනට සම්බන්ධ වෙන්න ආරාධනා කළා. ආයිබෝන් ඔබතුමාට. ආයිබෝන්. වෛද්‍යතුමනි සොබාදහම. එතකොට මේ නම කියනකොටම මට මතක් වෙන්නේ දැන් ඔබත් මමත් මං හිතන්නේ මම මාධ්‍ය ශාස්ත්‍රයේ වුණාට ඔබ මට ඇවිල්ලා බොහොම මේ හිතවත් මිත්‍රයෙක්. ඒ නිසාම අවුරුදු ගාණක් තිස්සෙම අපි මේ සොබාදහම ගැන කතා කළා. සතා සිව්පාව ගැන කතා කළා. අපි කොච්චර මිනිසුන්ට ආදරය කරන්න ඕනේද කියන කාරණාව ගැන කතා කළා. මේ හැම දෙයක් එක්කම ඔබ සොබාදහමට ඔන්න ලස්සන ආයතනයක් විවර කළා. ඔව්. ඉතින් ඇත්තටම වසන්ති මට මම හරි කැමැත්තෙන් එන්නේ වසන්ති එක්ක වැඩසටහනක් කරන්න ගියාම මොකද ඇත්තටම මේ හොඳ අවබෝධයක් තියෙන සමාජය ගැන සොබාදහම ගැන ලෝකය ගැන. ඒ නිසා වසන්ති අපි සොබාදහම කියන්නේ අපි කොච්චර ආදරණීය තැනක්ද කියන එක. ඒ කියන්නේ මේ සොබාදහම අපි සේරටම ආදරේ වසන්ති. අපි මේ සොබාදහම අපට කොච්චර ආදරේද කියලා මම නිකන් කියන්නේ ගෙදර ඉස්සරහා තියෙන කොස් ගහක් වලට කොච්චර කොස් දීලාද? පොල් දීලාද? මොනවද ඉල්ලලා තියෙන්නේ? කිසි දෙයක් නැහැ. කිසිවක් නොඉල්ලා සොබාදහම විසින් අපට යමක් දෙනවා, හොඳ දේවල් දෙන්නේ. ඉතින් මම ඔබ ඔය කියන ආපනශාලාව නැත්නම් රෙස්ටුරන්ට් එක පටන් ගන්න යනකොටත් මට තිබුණු ප්‍රශ්න ටිකක් තිබුණා. ඒ කියන්නේ මේ සොබාදහමෙන් කවදාවත් අපට වසවිසක් දෙන්නේ නැහැ. සොබාදහම හැදිලා තියෙන්නේ සොබාදහම මේ සත්වයෝ ජීවත් කරවන්න තමයි උත්සාහ කරන්නේ. ඉතින් අපට මම හිතුවේ හැම වෙලාවෙම සොබාදහමේ හැදෙන දේවල් වසවිස දාන්න නැතුව කන්න පුළුවන් විදිහට රස කරලා කොහොමද මිනිස්සුන්ට දෙන්නේ කියන එක. මොකද වසන්ති හරි මේ ලෝකයේ අපි බැලුවොත් අපේ රටේ තරම් වසවිස කන රටවල් තියෙන්න පුළුවන්. ඒ වුණාට පිට රටවල් වලට ගියාට පස්සේ ඒ රටවල් වල මිනිසුන්ට කෑමක් දෙනකොට කොච්චර දේවල් සලකා බලනවද මේක විස වෙයිද මේක මිනිසුන්ට ශරීරයට අහිතකර වෙයිද කියලා ගොඩාක් දේවල් කල්පනා කරනවා. ඒත් මගේ පරමාර්ථය උනේ මිනිස්සුන්ට සොබාදහමෙන් පළවැල ගන්න පළවැල ටික කොහොමද රසවත් විදිහට වසවිස දාන්න නැතුව ඊටාම හෙල්දි විදිහට නැත්තම් නිරෝගීමත් විදිහට ලබා දෙන්න කියන සංකල්පයක් තමයි මගේ ඔළුව ඇතුලේ ඉස්සෙල්ලාම වැඩ කරේ. මට හිතෙන්නේ ඔබතුමාට මේ ඇඟේ මේ සොබාදහම ගැන ආදරයක් ඇති වෙන්න මූලිකම හේතුව ඔබේ ගම නාගොල්ලා ගම. වසන්ති දැන් මම අපේ මඤ්ඤොක්ක කාලා කුරක්කන් කාලා ඒ ගමේ හැදෙන දේවල් කාලා බීලා පේර ගහෙන් පේර ගෙඩියක් කාලා අඹ ගහෙන් අඹ ගෙඩියක් කපන අපිට ඒවේ වසවිස තිබුණේ නැහනේ වසන්ති. අපි පේර ගෙඩිය අරන් හොදන්නෙත් නැහැ වෙලාවකට. මොකද ඒවා ඒ තරම් පිරිසිදුයි. හැබැයි වසන්ති දැන් මම වෛද්‍යවරයෙක් වුණාට පස්සේ මම මේ ගම අතෑරලා මේ නගරයට ආවට පස්සේ අර ගමේ සුවඳ නැති වෙනකොට අර ගමේ දේවල් දකින්නකොට මගේ ඉස්සරහා පළතුරු කඩයක් තියෙනවා. ඒක
බෙහෙත් ගහන විදියවල් දැක්කහම ඊට පස්සේ පොඩි ළමයින්ට අම්මලා තාත්තලා අරන් දෙනවා දැක්කහම මගේ පපුවට හෝස් ගාලා යනවා. ඇයි දෙයියනේ මෙච්චර මේ දරුවන්ට විස දෙන්නේ? අපි ජීවිතේ අපි ගමේ ඉඳගෙන කොච්චර පළතුරු අපි රස කෑම කෑවද කියලා. ඉතින් ඒ නිසා වසන්ති මගේ සංකල්පය උනේ මට ඇත්තටම ලාභ නෑ වසන්ති. ඒ කියන්නේ ලාභයක් නෑ මගේ අතින් සල්ලි දාලා මිනිස්සුන්ට මේක මේ කොහොම හරි පුරුදු කරන්න මේ හොඳ දේවල් දරුවන්ට දෙන්න. දැන් මොකද වසන්ති මම වගා කරන්න යන නිසාම මම වගාවෙන් කඩාගෙන ඇවිල්ලා එදා දවසේම හවස ලබා දෙනවා මිනිස්සුන්ට දැන් පුරුදු වෙලා ඉන්නවා අරයි යන්න. ඉතින් ඒ නිසා මම ඒකෙන් විඳින්නේ ලාභය තමයි මගේ සතුට. මොකක් හරි සර්විස් එකක් දෙන්න. ඉතින් ගොඩක් අය මට කියන්නේ මේ වාගේවා තව නගරවල ඉදි වුණොත් අපි නිරෝගිමත් ජාතියක් වෙයි කියන එක.